ගන්න කියලා බාත්රූම් එකට එන්නේ ෂැම්පූ එකයි ෂවර් එකයි ෆිල් කරලා empty. Hi guys, welcome back to our YouTube channel Travel Dates. ඉතින් යාළුවනේ අපි ගොඩ කාලයකට පස්සේ තමයි මේ වීඩියෝ එක ගේන්න ඔයගොල්ලෝ වෙනුවෙන් අත්‍තරම ටික කාලයක් අපි වීඩියෝස් කරේ නැහැ. ඉතින් අපි හිතුණා අලුත් ප්ලේස් එකකට යන්න ඕනේ කියලා. ඉතින් අද අපි ඇවිල්ලා තියෙන්නේ රිපාවිලා කඩුවෙල. කඩුම පරිසරහිතකම ලස්සනම ප්ලේස් එකක තමයි අපි ඇවිල්ලා ඉන්නේ. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ ගොඩාක් අය මේ ප්ලේස් එක ගැන දන්නවා ඇති. මොකද කොළඹ ආවට තියෙන ඩේ අවුට් වලට ගොඩාක් ෆේමස් ප්ලේස් එකක් තමයි මේක. අද අපි ඩේ අවුට් එකක් නෙමෙයි ආවේ අපි ෆුල් ඩේ එකම ස්පෙන්ඩ් කරනවා මේ. ඉතින් අපි ෆස්ට් එකටම රූම් ටුවර් එකක් ගේනවා. ඊට පස්සේ අවුට්සයිඩ් එකේ හොටෙල් ටුවර් එකකට ඔයාලව ගෙන්නන්න බලාපොරොත්තු වෙනවා. මේ වීඩියෝ එකෙන් අපි ඔයගොල්ලන්ට කියනවා කොහොමද මේකේ ෆැසිලිටිස් මොනවද ඒගොල්ලෝ අපිට ප්‍රොවයිඩ් කරලා තියෙන ෆැසිලිටිස් කොහොමද අපිට දෙන්නේ ඒ ඔක්කොම දේවල් මේ වීඩියෝ එකෙන් අපි ඔයගොල්ලන්ට කියනවා. මේකේ තියෙන විශේෂත්වය තමයි අද අපි දෙන්නෙක් නෙමෙයි තුන්දෙනෙක් ඉන්නවා. අපේ බබාගේ ෆස්ට්ම හොටෙල් ටුවර් එක තමයි මේක. ඒකින්ද ඔයගොල්ලොත් අපිත් එකතු වෙලා ඉන්න. ඉතින් අපි මේ වීඩියෝ එකේ ඉස්සරහට මොනවද තියෙන්නේ කියලා අපි ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරමු. ඉතින් අපිත් එක ටිකටම එකතු වෙලා ඉන්න. ඒ තමයි අපේ රූම් එකේ එන්ට්‍රන්ස් එක. ඇත්තටම කියනවා නම් අපිට සර්ප්‍රයිස් වුණා. අපි හොටෙල්ස් වලට ගොඩක් ගිහලා තිනා. මේ තමයි අපේ ෆස්ට් ටයිම් ඒ වගේ එක්ස්පීරියන්ස් එකක් ලැබුවා. මේ තියෙන වෝඩ්‍රොප් එක එන්ට්‍රන්ස් එකත් එක්කම තමයි වෝඩ්‍රොප් එක තියෙන්නේ. අන්න බලන්න. මේක තමයි වෝඩ්‍රොප් එක ඇතුලේ view එක ක්ලීන් කරලා නැහැ. පස්සේ මේ වෝඩ්‍රොප් එකේ වෝඩ්‍රොප් එකක් තියෙන සාමාන්‍යයෙන් අපිට බඩු දාන්නනේ. බඩු දාන්න පොඩ්ඩක්වත් හැකියාවක් නැහැ. ඊට පස්සේ එහා පැත්තේ තියෙනවා මොනවද? සෙලිබ්‍රේට් කරන හරි ගාබේජ් ඩිස්පෝස් කරලා තියෙන මේක ඇතුළට මෙන්න මේක මේ විදිහට තියෙනවා. ඉතින් අපිට මේකේ තියෙන වෝඩ්‍රොප් එකක් තියෙන බඩු දාන්නනේ. බඩු දාන්න බෑ. හරිම අපිට සිදුවේ එකෙන් කිසිම යූස් එකක් නැහැ. ඉතින් අපි මේ හොටෙල් එකේ අපිට තවත් ආසෙ දෙන්න චූටි දෙයක් තියෙනවා. ඒ තමයි අපි මෙතන කෙටල් එකක් තියලා තිනවා. හැබැයි ටී පැකට්ස් ටී බෑග්ස් මුකුත්ම නැහැ. ඒගොල්ලෝ අපිට කියන්නේ අපි එක්ස්ට්‍රා ඕඩර් කරන්න ඕනි කියලා. අපිට කියනවා නම් අපි ඕඩර් කරන්න ඕනි. අඩුම ගානේ ඇට්ලීස්ට් අපි පේ කරපු amount එකට අපිට වෝටර් බොටල් එකක්වත් මෙතන නැහැ. වෙල්කම් ඩ්‍රින්ක් එකක් අපිට හම්බ වුණා. බලමු වෙල්කම් ඩ්‍රින්ක් එක රසද කියලා. That's yummy. ඉතින් මෙතන ටීවී එකක් තියෙනවා. ටීවී එකත් එක්කම ලස්සන බෑග්ග්‍රවුන්ඩ් view එකක් තියෙනවා. මම ඔයාලට බෑග්ග්‍රවුන්ඩ් view එක පෙන්නන්නම්. හරිම ලස්සනයි. මේක ඕපන් කරාම මෙන්න මේක තමයි ඕපන් කරන්නේ. බෑග්ග්‍රවුන්ඩ් එක පේනවා. හරිම ලස්සනයි. මේ ඩේ අවුට් එකක් ආපු වොයිස්ලස් සෙට් එකක් ඉන්නවා. ඔයාලට පේනවා ඇති. ඒගොල්ලෝ එන්ජොයි කරගෙන යනවා. මේ බෑග්ග්‍රවුන්ඩ් එක හරිම ලස්සනයි. ඊපස්සේ මේ කර්ටන් සෙට් එකක් එක්ක ආයිත් බෑග්ග්‍රවුන්ඩ් view එකක් තියෙනවා. මේක ඕපන් කරන්න පුළුවන්. පූල් ඒරියා එකක්. මෙහා පැත්තේ ගඟකුත් පේනවා. හරිම ලස්සනයි මේ පරිසරය. කොයි වගේද කියලා. හොඳ ස්පේෂියස් තියෙන බාත්රූම් එකේ view එක. මේ බාත්රූම් එකේ පොඩි ස්පෙෂාලිටි එකක් තියෙනවා. මෙතන ග්ලාස් වින්ඩෝ එකක් තියෙනවා. ඒ ග්ලාස් වින්ඩෝ එකේ බාත්රූම් එකයි බෙඩ්රූම් එකයි ලින්ක් වෙනවා. අපි මේක උස්සලා බලමු කොහොමද ලින්ක් වෙන්නේ කියලා. හරිම ලස්සනට බාත්රූම් එකේ ඉන්න බෙඩ්රූම් එක බලන්න පුළුවන්. ඉතින් අපි එක්සෝඩ් එක ගන්න කියලා බාත්රූම් එකට එන්නේ. ෂැම්පූ එකයි ෆිල් කරලා empty. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන්ම රූම් එකකට ආවොත් අනිවාර්යෙන්ම ආපු ගමන්ම මේවා ෆිල් කරලාද කියලා බලන්න. එතකොට ඔයාලට එයාලට කියලා එක ෆිල් කරගන්න පුළුවන්. ඉතින් අපිට මෙන්න මේ දේවල් සිද්ධ වුණා.
යාළුවනේ මේ රිපා විලායක පිහිටලා තියෙන කඩුවෙල. කඩුවෙල තියෙන ලස්සන ප්ලේස් එක තමයි මේක තියෙන්නේ. ඒ මොකද කිව්වොත් මේ විලායක එහා පැත්තෙන් කැලණිගඟත් ලස්සනට ගලාගෙන යනවා. ඉතින් ඔයගොල්ලෝ දකින්නවනේ මේ පූල් එක. මේ පූල් ඒරියා එක හරිම ලස්සනයි. ගොඩාක් ගස් කොළන් වලින් පිරිච්ච නේචර් එකට ගොඩාක්ම හිත කර ලස්සනට බිල්ඩ් කරලා තියෙන ප්ලේස් එකක් තමයි මේක. ඉතින් අපි මේ විලායක දැනගත්තේ ගොඩාක් වීඩියෝස් වලින්. හරිම ලස්සනයි. ගොඩාක් අය ඇවිල්ලා එන්ජොයි කරනවා. හැබැයි මම රෙකමන්ඩ් කරනවා ඔයගලන්ට ඩේ අවුට් එකකට මේක සුපිරිම ප්ලේස් එකක්. සාමාන්‍යයෙන් තියෙන්නේ BB නැත්තම් room only. අපි bed and breakfast තමයි order කරුවේ. ඉතින් ඒකෙන්ද අපිට extra අපේ package එකට අමතරව dinner order කරන්න උනා. dinner එකට order කරේ chicken කොත්තුකුයි chicken noodles එකකුයි. රසයි කියලා හිතනවා අපි තාම taste කරේ නැහැ. ඊළඟට අපි ඔයාලට අපේ menu එකයි prices නුයි ඔක්කොම අපේ screen එකේ share කරන්නම්. හැබැයි ඔයාලා යනකොට prices change වෙලා තියෙනත් පුළුවන්. අපි taste කරන්න කෑම order මේ දාගෙන බලමු. අන්න chicken කොත්තුවේ noodles එකයි දෙකම අපි එකපාරට taste කරමු බලමු. කෑම රසද කියලා. අපි වගේම gravy චුට්ටකුත් දාගමු. අන්න රසද කියලා. chicken කොත්තු කොයි වගේද කියලා බලමු. spicy. ගාටම තියෙන bite එක ගන්න හරිම රසයි. Kecil. විලායකයේ second day එකේ උදේ පාන්දර තමයි යාළුවා ඉන්නේ. ඉතින් අපිට උදේ 9 ගානට breakfast එක serve කරා. මේ දිනේ කෑම ටික අපිට ඉන්දියාප්ප හම්බුණා. chicken පොල්සම් බෝල පරිප්පු කරේ එකක් හම්බුණා. ඉතින් ටෙස්ට් කරලා බලමු කොහොමද රස කියලා. රස කෑම chicken උත්තාගමු. dal curry thali කාලා බලමු කොහොමද රස. sambar chuttai, dal chuttai, chicken hondi chuttai. Yummy, fun juga. Kali mula terus.